අද මම ඔයාලට කියලා දෙන්නේ සම්පත් බැංකුවේ කෑෂ් ඩිපොසිට් මැෂින් එකකින් account එකට සල්ලි දාන විදිය. අපි මුලින් මේ වගේ තමයි මැෂින් එක පේන්නේ. ඉතින් අපි මුලින්ම ගිහිල්ලා අපේ භාෂාව තෝරගමු. භාෂාව සිංහල. ඊට පස්සේ මෙතන මුදල් තැන්පතු තෝරගන්න ඕන. මෙතන මුලින්ම මුදල් තැන්පත් කරන්නගේ දුරකථන අංකය ඉල්ලනවා. මම දුරකථන අංකය ඇතුළත් කරනවා 0.1953.23. ඊට පස්සේ ඒක තහවුරු කරනවා. දැන් මෙතන ඩෙන්ටි කාඩ් නම්බර් එක දෙන්න ඕන. 843.22.596. ඊට පස්සේ ඒකත් තහවුරු කරන්න ඕන. මෙතන ගිණුම් අංකය ඇතුළත් කරන්න ඕන. 11:53:54:12:56. වැරදීමක් වුණා. 11:53:54:12:56. ඒකත් තහවුරු කරන්න ඕන. මෙතන යොමු අංකයක් දාන්න තියෙනවා. අපි කැමති එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක නැතුව දාන්න පුළුවන්. මෙතන නමත් අහනවා ගිණුම් අංකය. මේක ඩබල් චෙක් කරගන්න. මේක හරිනම් අපි තහවුරු කිරීම ඇතුළත් කරන්න ඕන. මෙතන සල්ලි දාන්න තියෙන්නේ. මේ මෙතන තමයි සල්ලි දාන්න තියෙන්නේ මේ මැෂින් එකේ. අපි මෙතන මෙහෙම සල්ලි දාමු. ඉතින් සල්ලි හරියට වැටුන්නේ නැහැ. හරි. හරි සල්ලි දී ගියා. හරි මෙතනම 5700ක මුදලක් තමයි තැන්පත් කරේ. හරියට නිවැරදි ඇවිල්ලා තියෙනවා. අපි ඒක තහවුරු කරමු. දැන් ආයි පාර ඩබල් චෙක් කරන්න පුළුවන් අපිට. මේක මෙතන මොහොහේ වැරදීමක් තියෙනවා නම් අවලංගු කරන්න පුළුවන්. මේක නිවැරදිව තියෙන නිසා මම ආයි තහවුරු කිරීමක් දාමු. ගණතුරු සාර්ථක සිදු වුණා නම් අපිට රිසිප්ට් එකේ නෝ බලා ගන්න පුළුවන්. රිසිප්ට් එක ආවා. මේ විස්තර තමයි මම මේ වීඩියෝ එකෙන් කියන්න ආවේ. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු. ජය වේවා.